අපි රූම් එකට ඇවිල්ලා අපි බඩු ටික arrange කරගත්තා. ඔයාලට ආපු ගමන් මේක හැඩි කරන්න කලින් ලස්සන view එකක් පෙන්වන්න බෑ. රූම් එක කොහොමද arrangement තියෙන්නේ කියලා. ටී කොෆි මේක ඒ arrangement ටික තියෙනවා සාමාන්‍ය විදිහටම. මිනි බාර් එකක් තියෙනවා. මිනි බාර් එක. මුකුත් නැහැ හැබැයි. මෙතනත් අපිට ලැගේජස් මොනවද දාගන්න පුළුවන්. TV එක, TV facility තියෙනවා. ඔන්න ෆෑන් එක තියෙනවා. AC facility තියෙනවා. හොඳ king size bed එකක් තියෙනවා. කොහොමද හොඳයිද? ඒ කියන්නේ මේකේ තියෙන වටිනම දේ තමයි අර බෙඩ් එකට ලස්සන view එකක් තියෙනවා. එහෙනම් අපි view එක ඔයාලට පෙන්නන්න. Ceyloni Panorama view. අතන panorama view එකම තියෙන මාරම ලස්සනයි. මේ wide angle ලොකු view එකක් මෙතෙන්ට පේනවා. මාර ලස්සනයි. හරිය නම් balcony view එක පෙන්නුවා දැන් අපිට බලන්න තියෙන මොකද්ද? bathroom එක. ඒකත් අපි ගොඩක් සැලකිලිමත් වෙන තැනන්නේ. ඉතින් bathroom එකත් අපි පෙන්වන්න කොහොමද කියලා. shower area එක තියෙනවා. කොමඩ් එක තියෙනවා. මෙතන towels ඒ ටික provide කරලා තියෙනවා. shampoo ඒ ටික තියෙනවා. hi හරි අපි එහෙනම් අපි half board එකක් book කරේ. අපි දැන් night එකේ ඉඳන් තමයි කෑම දෙන්නේ. අපි දෙන්න lunch එක order කරන්නේ නැහැ. චුට්ටක් හවස් වුණා යනකොට දැන් ඉතින් අපි Kandy town එකේ පැත්තේ ගිහිල්ලා එන්න බඩගිනි lunch එකට මුකුත් ගත්තේ නැහැ තාම. එහෙනම් අපි හවසට හම්බෙමු. bye. ඉතින් නුවරට රවුමක් දාලා දැන් තමයි අපි දෙන්න ඕන room එකට ආවේ. අපි දැන් හවස view එක පෙන්වන්නේ කොච්චර ලස්සනයිද කියලා එළියේ. අපි balcony view එක. ඉතින් දැන් පෙන්නන රැයට කොච්චර ලස්සනයිද කියලා. එක්කෙනා කලින්ම එළියට ගිහිල්ලා balcony සිටින අරමුණ ගමන් ඉන්නේ. යන්කෝ අපි ඔයාලට පෙන්නන කොච්චර ලස්සනයිද කියලා. hi එක්කෙනා කලින්ම ඇවිල්ලා උන්න බලන්නකො එළිය කොච්චර ලස්සනද කියන. වව් පේනවද ලස්සන? මෙන්න මේ වගේ ලස්සන view එකක් තමයි රැයට පේන්න තියෙන්නේ. මේ අහසේ තරු ටික පොළොවට ඇවිල්ලා වගේ මාරම ලස්සනයි. අහසේ පොඩි අඳුරු ගතියක් තියෙනවා මේ. අද පොඩි පොදයක් සැරෙන් සැරේ යනවා නුවරට. මේ view එක දැක්කම මහන්සිය ඔක්කොම අමතක වෙලා යනවා. කොච්චර වෙලා හිටියත් එපා වෙන්නේ නැති තරම් මාරම view එක. ඒ වගේම පොඩි සීතලකුත් එනවා. සීතල උලම් පාරයි. මාරම ලස්සනයි. ඉතින් අද මේ view එකත් එක්ක තමයි අපි දවසම ඉන්න තියෙන්නේ. එහෙනම් අපි ඔයාලත් එක්ක ඩිනර් ටයිම් එකේ සෙට් වෙමු. මොන ඉතින් නුවර වටේ ඇවිදලා පොඩ්ඩක් මහන්සියට පොඩි හාන්සියක් දාලා දැන් තමයි බඩගින්න ආවේ. දැන් ඔන්න 9ටත් කිට්ටුයි. කිචන් එකත් 9 මාට වහනවා කිව්වා. අනම්ම නම් කාලේ ඇවිල්ලා ටික බඩගින්න පිරුණ හින්දා ඉතින් චුට්ට වෙලා කිල්ලුවනේ. දැන් ඔන්න ඉතින් අපි කිචන් එක පැත්තට යන්න කිචන් එකට යන්නේ. උයන්න නෙවෙන්නේ. තියෙන දේවල් කාලා ඉන්න. අපි දැන් රෙස්ටුරන්ට් ඒරියා එකට යන්න හදන්නේ. ඉතින් අපි රෙස්ටුරන්ට් එකට ගිහිල්ලා එන සෙට් වෙමු. අපිට අද මොනවද අපිට අද මේ ලොකු ක්‍රවුඩ් එකක් නැහැ. අපි වීක් ඩේ එක ආපු හින්දා ඒකින්ද මේ බුෆේ නැහැ. අපි සෙට් මෙනු එක තමයි ඕඩර් කරේ. ඉතින් බලමු අපි මෙනු එකට ඕඩර් කරලා තියෙන මොනවද ඒක කොහොමද කියලා.
දැන් ඩිනර් එක arrange කරලා එනකල් ඉතින් වාඩිලා ඉන්නවා. මේ බලන්න අපේ මෙතන ලස්සන view එකකුත් පේනවා මේකත් එක්කම. ටේබල් එක ලස්සන view එකක් තියෙනවා room එකේ view එකම ඒකම මෙතෙන්ටත් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. මේ හොටෙල් එකේ විශේෂත්වය අපි යන හැම තැනටම මේ view එක කිසිම අඩුවක් නැතුව පේන්න තියෙනවා. හරිම ලස්සනයි. මෙතන රෙස්ටුරන්ට් ඒරියා එකට ලොකු view එකක් තියෙනවා. මාරම කූල් මේ view එක යන හැම තැනකම කිසිම අඩුවක් නැතුව මේ view එක නම් තියෙනවා. බලමු අපි කෑමත් රහ බලලම ඔයාලට කියන්න. සුප් එක බලමු. මොකක්ද මේ ෆ්ලේවර් එක? පාන් කනවද? අපි දෙන්නේ එළියකින් අනම්මනම් ගොඩක් කාලෙ ඉන්නේ. බඩ පිරලා තින්නේ නැත්තට. නිකන් අර හොටෙල් එකේ පැකේජ් එකට තියෙන ඉන්න නොකා බැරි කමන ගන්න වෙන සීන් එකක් වෙලා තියෙන්නේ. මෙන්න මෙයා මොනවද ඉල්ලනවා? අපි මේන් කෝස් එකේ නේද ඩාන්ස් එකක් දාගෙන ඉන්න. එන කාම් මියුසික් එකකුත් යනවා. ඉස්සරහින් ටීවී එකකුත් තියෙනවා නම් ටීවී එකක් බලන්න පුළුවන්. ක්ලයිමේට් එකට එන්වයරන්මන්ට් එකට ගැලපෙන සවුන්ඩ් එකකුත් මේන්ටේන් කරලා තියෙනවා නේ. අතරම ක්ලීන් මේ රෙස්ටුරන්ට් ඒරියා එක හොඳ ස්පේස් එකක් තියෙනවා. නිදහස. අතරම අපි ආපු දවසට ගොඩක් නිදහස් වැඩි කට්ටිය ඇත්තෙම නැති තරම්. අපි දින පරක්කච්ච කලින් කට්ටිය ඇවිල්ලා යන්නේ නැති අපි දැක්කෙත් නැහැ. අපි දින රූම් එකේ රෙස් කරපු හින්දා. Grilled chicken, Grilled chicken food. Grilled chicken. vegetable, fried rice. Fried rice. Chopsy. Chopsy. Okay. Devil chicken. Devil chicken. Right, thank you. මට තමයි ග්‍රිල් චිකන් එක ඕඩර් කරේ. ඒක ඉතින් මේ මම රූම් එකට arrange කරලා ඉල්ලුවා. ඔයාට ෆිල්ම් එකක් බල එහෙම කන්න පුළුවන් නේ. මේ දැන් අර බඩ පිල්ලක් තියෙන හින්දා මේ රයිස් එක විතරක් අපි තියාගත්තා. මේ ග්‍රිල් චිකන් එක රූම් එකට arrange කරගත්තා. මූවි එකක් බල ෆන් එකේ කන්න පුළුවන් නේ. නිකන් බඩ පිරෙන්න කන්න ඕනේ නැහැ නේ අමාරුයි. කොච්චර නෑ මම සිං කියන්නේ හැදිත් ගෙන එක කුටි කන්න ලෑස්ති වෙන්න බෑ කුෂානේ හරිද? බාස්මති කියනවා. මෙයාට ඉතින් බාස්මති වලින් පෝෂන් එක සර්ව් කරලා තියෙන ඇත්තටම එයාගේ ෆේවරිට්. අයියෝ චොප්සි වගේ එක පැත්තකට බෙදාගන්න. බලන්න චොප්සි. මටත් ඕනේ. මගේ පැත්තට ගියා මගේ පැත්තට ගියා. මං චිකන් වගේ පැත්තට බෙදුවේ නෑ. මට දැන් ආකමන මම ගන්නවා. මෙයාගේ ආදරේ හැම තමයි මම පැත්තට විතර මේක පැත්තට විතරයි බෙදන්නේ. කද්ද හින්ට් එකක්ද පාස් කරේ? ඈ? මම දැන් කන්න ගත්තා. අලියද ලෑස්තිලා කොහොම කරලා ගිහින් එහෙමයි ලෑස්තිලා පිළිවෙලට වැඩක් කරන්න ඕන කුෂානේ. කොහමගේ හන්ද? කාලා රහබල්ලා කියන්න. මොකද තාත්තේ? කුෂාන වැඩේ පටන් ගන්න තියෙන්නේ. රයිස් එක මොකද තාත්තේ? රසමලයි. රයිස් එක අතර මොනවද? අපි දෙන එක පිඟානේ බෙදාගෙන කනවා. ජීවිතේ බෙදාගෙන කනවා වගේ තමයි තනි පිඟානේ බෙදාගෙන කන්නේ. ලොකු ෂෝ නෑ. සරලව ඉන්දාසේ කාලා බීලා ඉන්න පුළුවන් තරම්. අතන මරු එක. තව දෙයක් කියන්න පුතුනා. මෙතෙන් එන පාර Google Maps එකේ දැම්මට හොයාගන්න අමාරු වුණා. අපි දෙන්නත් map එකේ බලාගෙන ඇවිල්ලා අතරමං වෙලා පාරක් ඉවරන තැනකට ගියා. map එකේ පෙන්වන පාරෙන් හරියටම එකපාර හොයාගන්න අමාරුයි. අතන මේක හොයාගන්න ලේසි. ඊට පස්සේ මම කෝල් එකක් දාලා හුවම කිව්වා මේ ඒතර තමයි පාර කිව්වේ මේ ධර්මරාජ ඉස්කෝලේ ඉස්සරහට ඇවිල්ලා ධර්මරාජ ඉස්කෝලේ ප්‍රයිමරි එක පැත්ත තියෙනවා.
ධර්මරාජ ඉස්කෝලේ තාප්පේ දිගේම අයිනේ පාරෙන් දිගට උඩහට තමයි එන්න තියෙන්නේ. එන පාරවල් ගියොත් හොයාගන්න බැරි වෙනවා. ධර්මරාජ ඉස්කෝලේ අයිනෙම තාප්පේ දිගේම උඩහට ගේට් ඒ කියන්නේ ගේට් එකත් එක පටන් ගන්න වැට ඒ මායිමේ දිගටම උඩහට පාරෙන් ආව නම් ලේසි හොයාගන්න. ඉතින් උඩහට දිගට බෝඩ් ගහලා තිනවා සෙලෝනි පැනෝරාමා රිසෝට් එකට ඔයාලා ලොකේෂන් එක හොයාගන්න ලේසි. අර Google Map එක දාන්න ඇවිල්ලා අපි වගේ අතරමං එන්න එපා. ඒක මේ කියන්න හිතුනේ ඒක නැත්තම් කට්ටිය ඇවිල්ලා අතරමං වුණොත් එහෙම මම කෝල් එකක් දාලා කතා කරන්න. අපිටත් ඇත්තටම මේ ටික වෙලාවක් ගියා මේ භාගයක විතර අපතේ ගියා ඇවිදින්න ගිහිල්ලා. අර විදිහට ආවනම් හරි ලේසි හොයාගන්න. ඒක මතක තියාගන්න. අපි දැන් කන්න හදන්නේ අයිස්ක්‍රීම්. හදන්නේ අයිස්ක්‍රීම්. ෆෘට් සලාඩ් එකකින් නම් ඉල්ලන්නේ නේ. සලාඩ් ටිකක් දෙනවද? දෙන්න. ඔයාලට අයිස්ක්‍රීම් කන්න පාන නැත්නම් කැස්ස දෙනවද? මේ සීතලේ චිල් වෙන ආසයට ඔන්න ඉතින් බාර් එකක් තියෙනවා රෙස්ටුරන්ට් එකේම. වෙලා උදේ 6යි. ඔන්න බාන ලස්සන view එක පේන විදිය. Wow, ලස්සන sunrise එක. මීදු මීට බැහැර යන ගමන් ඉරේදී වැටෙන ලස්සන්නේ. මේ view එකට හොඳ sunrise එක බලා ගන්න පුළුවන්. room තියෙන side එකේ තමයි sunrise එක වෙන්නේ. මේ ලස්සනම ලස්සන සන්රයිස් එක බලාගෙන අපි උදේ කෑම වලට යමු. fruit platter, orange juice. අපි cheese omelette එකක් දාන්න කිව්වේ. ඒක customize කරලා omelette එක ගන්න පුළුවන්. sausage, bread and butter, jam, egg noodles එකක් හම්බෙලා තියෙනවා. ඒකට ඩාල් කරි එක හම්බෙලා තියෙනවා. ඒකට අමතරව ඩෙසර්ට් එකට ඔන්න අඹේල යෝගට් දෙකකුත් හම්බෙලා තියෙනවා. ස්වීට් බ්‍රේක්ෆාස්ට් එකක්. අරක්. හරි. එහෙනම් ඔයාලා බෙඩ් නේ වන්නේ. අපි බ්‍රේක්ෆාස්ට් එක ඉවර කරලා ආයෙ හම්බෙමු. එහෙනම් චෙක් අවුට් ටයිම් එක ලඟ වුණා. 11ට තමයි චෙක් අවුට් එක තියෙන්නේ. දැන් අපි එළියට යන්න හදන්නේ. එහෙනම් එළියදී හම්බෙමු. බයි.
මෙයාලගේ ස්වීට් රූම් එකේ රූම් එකකුත් තියෙනවා. අපි ඒකෙත් ඉන්න ඔයාලට අපි view එක පෙන්නන්න. වෙනම ඒකට ජගුසි ටික ඔක්කොම ඉන්ක්ලූඩ් වෙනවා. ඕපන් ජගුසි එකක් තියෙන්නේ. ක්ලීන් කරලා තියෙනවා. ලොකු ඒරියා එකක් තියෙනවා ඒකට. කිං සයිස් බෙඩ් එකක් තියෙනවා. සෝෆා එකක් තියෙනවා. ලොකු කබඩ්ස් තියෙනවා. හරි. අපි හදිසි බුක් කරේ මේක ගැන දැනගෙන හිටියෙත් නෑ. අපි ලොකු බජට් එකකට තනන්නේ නෙමෙයි හිව්වේ හදිසියට. මාරව ගදිනේ. තියෙන බාත්රූම් ඒරියා එක. ලොකු ඒරියා එකක් තියෙනවා බාත්රූම් එකට. අලුත් විදිහට මොඩිෆයි කරලා තියෙනවා මෙතන. ෂවර් ඒරියා එක තියෙනවා. කොමඩ් එක තියෙනවා. මේක ස්පෙෂලි මේකේ ජගුසියක් හම් වෙනවා ස්වීට් එකට. ජගුසි ඉන්න ගමන් ලස්සනට අර view එක දිහා බලන් ඉන්න තියෙන්නේ. අර හැම රූම් එකකටම තියෙන මේ ස්පෙෂල් view එක මේකේ ජගුසියටම arrange කරලා තියෙනවා. අලුත්ම experience එකක් ගන්න පුළුවන් මෙතෙන්ට ආවොත්. සමහන් 2 size එකේ ජගුසියක් තියෙනවා. කපල් එකකට ඇති වෙන්න. ඔයාලා ඉතින් ඔයාලගේ බජට් එකට ගැලපෙන එක සිලෙක්ට් කරගෙන මේ එක්ස්පීරියන්ස් එක ගන්න අනිවාර්යෙන් එන්න. හරි. අපි දැන් සෙලෝනි පැනරෝමා රිසෝට් එකකින් යන්නේ අපි චෙක් අවුට් වුණා එළියට ආවා. ඉතින් අපි දෙන්න බයික් එකේ තමයි යන්නේ. ඉතින් බයික් එකේ තමයි මීටර්ස් ටික ගමන් විවන්ට කියන්නේ. බයික් එකේ ගමන පේන තරම් ලේසි නෑ. හැබැයි විනෝදයි.